සූක්නි. ඉන්නකෝ. ඉඳ ගන්නකෝ. අපි සෝක්. අනේ මේ අනේ අයියෝ මේ ඇයි ඔයා අනේ මට කැමති වුණේ? මං කැමති වුණේද? මං කැමති වුණේ අහිංසක කොළඹ පෙම්වතෙක්ට. ආ නෑ. අනිත් එක මේ අද කාලේ ඉන්න කොල්ලෝ විශ්වාස කරන්න පුළුවන්ද? ඕ කාමත් විශ්වාස කරන්න එපා. මේ කාටවත් කාමරේ එන්න කියන්නත් එපා. ඔව්. මං කැමති නෑ ඔය වස අයට. ආ. අනිත් එක ඔයාව බැන්දට පස්සේ මට ඕන විදිහට ඔයාව හදාගන්න පුළුවන් නේ. අනේ අනේ මේ එතකොට මේ ඔයා මම බලු කුක්කෙක් වගේ හදාගන්නේ. මේ ඒ මේ මෙයා ඒ මේ මේ අපි කසාද බැන්දට පස්සේ මේ සෙල්ලම් කරන්න සෙල්ලම් බඩු මොකුත් නැද්ද අනේ? සෙල්ලම් බඩු නම් මොකුත් නෑ. රත්තරන් බඩු නම් ගොඩාක් තියෙනවා. මගේ දෑවැද්දට දෙන්න. අනේ ඒ ඔක්කොම රත්තරන්ද? ඔව් ඔව් ඔක්කොම රත්තරන්. තව මැණික් වගේකුත් තියෙනවා. අනේ හරිම හොඳයි අනේ. අනේ මේ මට එහෙනම් ඒ රත්තරන් බඩු ටික පොඩ්ඩක් පෙන්නන්න. ඉන්න මං පෙන්නන්නම්. ආ. මේ ගොඩාක් තියෙනවා. මේ ඔක්කොම ඉතින් මට තමයි. අනේ හරිම ෂෝක් අනේ හරිම ෂෝක් හරිම ෂෝක් අනේ. ඔව් බලන්න. තව ගොඩක් තියෙනවා. ඔව් මේ ඔක්කොම රත්තරන් බඩු අනේ මේකුත් තියෙනවා මේ අනේ හරිම ලස්සනයි ඈ. අනේ අම්මෝ මේ මෙච්චර වටින රත්තරන් බඩු කාටවත් පෙන්වන්න එපා අයියෝ. මේ හැමතැනම හොරා හතුරෝ ඉන්නවා. ඔව්. ඔයා ඉතින් මං බඳින්න ඉන්න එක්කෙනානේ. මට ඔයාව විශ්වාසයි. මේ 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 ආ අපි දෙන්න සෙල්ලමක් කරමුද? මොකද්ද? අපි කරමු හොරා පොලිස් සෙල්ලම, හොරා පොලිස් එක කරමුකෝ. ආ එහෙනම් මං හැංගෙන්නම්. ආ ඔයා හැංගෙන්න මං හොයන්නම් ඈ. ආ ඔයා හැංගෙන්න. ඈතට ඇවිල්ලා මාව හොයාගන්න ආ ඔයා කියන්න ඈ. ඈත කියන්න. ඔයා හැංගිලාද ඉන්නේ? ඔව්. ආ එන්නේ. ආ හැංගෙන්න හැංගෙන්න ඈතට යන්න හැංගෙන්න. ඔව් ඔයා. තාම ආවේ නෑනේ. ආ ඔහොම රැඳී සිටින්න. ඔහොම රැඳී සිටින්න තව සුළු මොහොතක් මා ඔබ කෙසේ හෝ සොයා ගනිමි. මා ඔබ කෙසේ හෝ සොයා ගනිමි.